ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ. අද අපි ඇවිල්ලා ඉන්නේ කඳුකර ප්‍රදේශයකට. ඉතින් මේ සැලසුම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් සැලසුමට අනුව දැන් බිම සකස් කරලා අවසන් වෙලා තියෙන 90%ක් පමණ අවසන් වෙලා තියෙන්නේ. ඊටාම සංකීර්ණ ඉඩමක්. ඉතින් රිටේනින් වෝල්ස් එක තමයි ලෙවල්ස් කීපයකට තමයි මේ නිවාස සැලසුම නිර්මාණය වෙන්නේ. ඉතින් අපි මේ පරීක්ෂා කරලා බැලුවා අද ඇවිල්ලා සැලසුමට අනුව බිම සකස් කළාද කියලා. මොකද එදා නූල් අදින දවසේ රින් අවුට් එක දවසේ මේක චෙක් කරන්න ගියොත් ගොඩාක් ගැටලුවට මුහුණ පාන්න ඉඩ තියෙන නිසා අද අපි දවසක්ම මේ වෙනුවෙන් කැප කරා එදාට නූල් අදින දවසේ සිදුවෙන ගැටලුව අවම කරන්න. ඒකද ඔයාලත් කඳු ප්‍රදේශ ආශ්‍රිත මේ වගේ නිර්මාණ බිහි කරනවා නම් නිවාස හෝ හොටෙල්ස් හෝ නිර්මාණය කරනවා නම් කලින් සැලසුමට අනුව බිම සකසලාද කියලා පරීක්ෂා කරන්න අවශ්‍ය වෙනවා. ස්ට්‍රක්චරල් ප්ලෑන් උත් වයරින් ඩයග්‍රෑම් 3D plumbing drawings සියල්ලම මේ වගේ සංකීර්ණ සැලසුම් වලට ලබා ගන්න අවශ්‍යතාවයක් තියෙනවා. දැන් අපි ස්ට්‍රක්චරල් ප්ලෑන් මේ දිනවල ඉදි කරගෙන යනවා නිර්මාණය කරනවා. ඉතින් අපි මේ තියෙන බිම සකසුම අනුව ඒ සැලසුනොත් යම් දේවල් එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම මෙතන රිටේනින් වෝල් එකක් එනවා. පැති බැමි එනවා අඩි 10ක් විතර උස. ඉතින් ඒ සඳහා ඉතාමත් පරීක්ෂාකාරී වෙන්න ඕන. ඒ ආශ්‍රිතව තියෙන ෆවුන්ඩේෂන්ස් බේස් ෆුටින්ග්ස් වලදී තාම සුපරක්ෂාකාරී වෙන්න ඕන. ඉතින් ඔයාලට පේනවා මේ බෝර් කරලා තියෙනවා. මේ කළු ගල් එහෙම මේ හිල්ටි කම්ප්‍රෙෂර්ස් දාලා ගල් බෝර් කරලා තියෙනවා. ගල් මෙහෙම කඩලා බෝල්ඩර්ස් විදියට අයින් කරලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් වියදමක් යනවා. ඒතර ෆවුන්ඩේෂන් නිර්මාණය කිරීමේදී ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕන. ඉතින් මේ ක්ලයන්ට් මල්ලි කෙනෙක් විදේශ රටක සේවය කරන්නේ. දැන් එයා සැලසුම් කරලා තියෙන්නේ එයාගේ අනාගතයේ ඉතිරි වසර 10 කොහොමද නිවාස ඉදි කරලා ඊළඟට තේ වගාවත් ආශ්‍රයනුත් ආදායමක් ලබා ගන්න බලාපොරොත්තු වෙන. ඒකම මේ නිවාස ඉදි කිරීමෙන් අවසන් වුණාට පසුව කබානාස් 5කුත් සැලසුම් කරලා තියෙනවා මේ ආශ්‍රිතව ඉදි කරන්න. දැනට තේ අක්කර 10න් මාසිකව ලක්ෂ 5ක විතර සුද්ධ ආදායමක් ලබනවා. ඉතින් අනාගතයේදී තව අක්කර 40ක් විතර මේ ආශ්‍රිතව මිලටගෙන තේ ඇතුළු ගම්මිරිස් තව කුරුඳු ඊළඟට කෙසෙල් වගා කරලා ආදායමක් ගන්න බලාපොරොත්තු වෙනවා. මොකද හැමදාමත් විදේශ රටක සේවය කරන්න බෑ. අපි ආදරයෙන් ඉල්ලා සිටිනවා අපේ සහෝදරයන් මල්ලිලා ඉන්නවා අයියලා ඉන්නවා ගොඩාක් ඉන්න කොරියාවේ සේවය කරනවා මෝල්දීව්ස් වල ඉන්නවා ජපාන් ඩුබායි ආදී රටවල සේවය කරනවා. ඉතින් අපි ඉල්ලනවා ආදරයෙන් වරුණ මනම්පේරි YouTube channel එකෙන් ඔයාලා අනාගතේ සැලසුම් කරන්න කොහොමද රටේ ආයෝජනය කරන්න කියලා. හැමදාම රට ඉන්න බෑනේ. තමන්ගේ දරුවෝ අම්මා තාත්තා බිරිඳ ඊටමත් ආසයි තමන්ගේ සාමියා තාත්තා ළඟින් ඉන්නවනම් ලංකාවේ ජීවත් වෙනවනම් ඉතින් ඔයාලා දැනට ඒ රටවල සේවය කළා පුළුවන් තරම් ඉතුරු කරගෙන ඒ රටේ ඉන්න අතරතුරේදීත් ඇත්තටම මේ දැන් මේ ක්ලයන්ට් මල්ලි ඇවිල්ලා නැහැ මේ සැලසුම් නිර්මාණය කරනකොට මම හමුුනේ නැහැ. සේරම WhatsApp හරහා තමයි කතා කරලා තමයි මේ සැලසුම් නිර්මාණය කරේ. ඉතින් මේ රටේ ඉන්න ඕනේ නැහැ. ඒ විදේශ රට සේවය කරන අතරතුරේදීම සැලසුම් නිර්මාණය කරන්න පුළුවන්. ඉදිකිරීම් කටයුතු කරගෙන යන්න පුළුවන්. මොකද ආකිටෙක්චරල් ප්ලෑන්, ස්ට්‍රක්චරල්, ඉලෙක්ට්‍රිකල්, 3D ප්ලම්බින් සියලුම ඩ්‍රෝවින්ග්ස් තියෙන හින්දා වරදින්න සම්භාවිතාව බොහෝ අඩුයි. අපිත් ඇවිල්ලා පුළුවන් වෙලාවට ඇවිල්ලා පරීක්ෂා කරලා බලනවා. ඉතින් ඒකින්ද ගොඩාක් වෙලාවට වරදිනවා. ඒකින්ද ඔයාලා රටට එනවා ලංකාවට එන්න මේ කියලා අවශ්‍යතාවයක් නැහැ. ඉන්න අතරතුරේදීත් ආයෝජනය කරන එක තමයි මම හිතන්නේ ඊටමත් සුබ කාර්යය වෙන්නේ. මොකද අතේ මුදල් තිබුණත් වියදම් වෙනවා. අපි ඉඩමක් අරගත්තොත් ඒ ඉඩම කවදාකවත් රටේ මොන ගැටලු තිබුණත් අඩු වෙන්නේ නැහැ. ඉඩම වටිනකම එන්න වැඩි වෙනවා. වගාවක් කරොත් ඒකත් ඉතුරුවක්. ඒකින්ද දැනට ලක්ෂ 5ක ආදායමක් ලැබෙන මේ අක්කර 10 තුලින් ඉදිරියේ සැලසුම් කරලා තියෙන තව අක්කර 40ක් ආශ්‍රිතව වගාව සිදු කරන්න නිවස ඉදි කිරීමෙන් පසුව කබානාස් 5කුත් නිර්මාණය කළ දේශීය හා විදේශ සංචාරකයන්ට දිනකට බදු දෙන්න හැකියාව තියෙනවා අවම රුපියල් 10000කට. ඒතකොට එතනිනුත් එක කබානයකින් අවමය ලක්ෂ 3ක් හෝ 2ක් එකමාරක් විතර සුද්ධ ලාභයක් ලබා ගන්න පුළුවන් පහසුවෙන්. පීතුමු ලක්ෂයක් කියලා. ඉතින් කොච්චර ඉතුරු 3ක් හදාගත්තොත් ඉතින් කබානාස් ලක්ෂ 3ක ආදායමක්. ඉතින් ඒකද ඔයාලා අපි රට විරුවන්ගෙන් ආදරයෙන් ඉල්ලන්නේ වරුණ මනම්පේරි YouTube channel එක හරහා ඔයාලා ලංකාවේ ආයෝජනය කරන්න කරන ක්‍රමවේදය ගැන සැලසුම් කරන්න අපි කැමති ඔයාලට සැලසුම් නිර්මාණය කරලා දෙන්න. ඔයාලා හැම වෙලේම වරුණ මනම්පේරි Facebook
පේජ් එකේ ඉන්නවා ලක්ෂකමාරක් පමණ YouTube එක ආශ්‍රිතව දැනුම වර්ධනය කරගන්න අපි WhatsApp දුරකථන හරහා අපිව සම්බන්ධ කරගන්න මම වරුණ මනම්පේරි අපි කැමැති ඔයාලට උදව් කරන්න සැලසුම් නිර්මාණය තුලින් මේ සැලසුම් වලත් වාස්තු විද්‍යානුක ජ්‍යොතිෂ සංකල්පයන් මිශ්‍ර කරලා තමයි මේ සැලසුම් නිර්මාණය කරන්නේ. ඒකින්ද ඔයාලට අනාගතයේදී ගැටලුවක් වෙන්නේ නැහැ. අපි දන්න වාස්තු පුරුෂයයි කියලා තියෙනවා. ඒ වාස්තු පුරුෂයගෙන් සඳහන් කරන්නේ මොන පැත්තටද කිචන් එක වොෂ්රූම්ස් දාන්න ඕන දිශාවන්. එතකොට අපි මූලික අධීරයේදී මේව සැලසුම් කරනවා. ඒකින්ද ඒවා වාස්තු කියලා ගැටලුවක් වලට ඇති වෙන්නේ නැහැ. අපි සැලසුම් වලදී මේ සංකල්පයන් මුසු කරනවා. ද්වාර දිශානුකරණය ඊළඟට ප්‍රේත පාදය මොනවද? ඒ සියලුම දේවල් ආපෝ තේජෝ වායෝ පඨවි කියලා තියෙන සංකල්පයන් සියලුම දේවල් මුසු කරලා තමයි මේ සැලසුම් නිර්මාණය කරන්නේ. ඊට පස්ව ඒ ස්ට්‍රක්චරල් ප්ලෑන් වල තියෙන ඉදිකිරීම් ක්‍රමවේදය, ස්ලැබ් එකේ ඝනකම, බේස් වලවල් එන්න ඕන ෆුටින්ග්ස් ලොකේෂන්ස් ටික මාක් කරලා තියෙනවා. টপ net bottom net, bathroom drop කරන්න ඒවා, balcony drop කරන්න ඒවා, සියලු දේවල් සඳහන් වෙලා තියෙනවා. wiring diagrams වල plug points එන තැන් ටික සියලුම තැන් දේවල් සඳහන් වෙලා තියෙනවා. ඊට plumbing drawings වල බට ජල නල, waste water, ඊළඟට sewerage lines කොහොම දෙන්නේ කියලා plumbing drawings වල සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ සියලුම දේවල් අන්තර්ගත වෙලා තියෙනවා. ඔයාලා 3D සැලසුමක් ලබා ගැනීමෙන් තුලින් තමයි ඔයාලට ඇත්තටම ගේ මොන ආකාරයකටද නිර්මාණය වෙන්නේ කියලා අදහසක් ගන්න පුළුවන්. 2D සැලසුමක් මගින් ඇත්තටම හිතා ගන්න අමාරුයි. අපිට තේරෙනවා මෙහෙම එන්නේ කියලා විෂුවලයිස් වෙනවා. නමුත් ක්ලයන්ට් විෂුවලයිස් වෙන ගතිය අඩුයි. ඒකින්ද අනිවාර්යෙන් 3D plan වීඩියෝ එකක් හෝ ෆොටෝස් ලබා ගන්න. ඉතුලින් ඔයාලට මැවිලා පේනවා හිතේ මොන ආකාරයෙන්ද ඔයාලගේ නිර්මාණය වෙන්නේ කියලා. ඉතින් මේ සියලුම දේවල් ලබා ගන්න පුළුවන් සියල්ලම එකම වහලක් යටින් all in one වරුණ මනම්පේරි වෙන මම සමග දුරකථන ඇමතුමකින් සම්බන්ධ වෙන්න අපි සැදී පැහැදිලිව ඔයාලට උදව් කරන්න. එහෙනම් හැම වෙලේම මතක තියාගන්න වරුණ මනම්පේරි YouTube එකට subscribe කරන්න, bell icon එක click කරන්න, notifications ගන්න, share කරන්න, like කරන්න. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්වන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ